හස්බන්ඩ්ගේ අලුත්ම සෙල්ලම් බඩුව ඇවිල්ලා. Meta Quest 2 මේකට කලින් කිව්වේ Oculus 2 කියලා Facebook එකෙන් ඒ කියන්නේ Meta එකෙන් මේක සල්ලි දීලා ගත්තට පස්සේ ඒක Meta Quest 2 කියලා. ඒ කියන්නේ වෙන කම්පැනි එකක්ද Facebook එකෙන් සල්ලි දීලා අරන් තියෙන්නේ? Oculus තමයි මේක හදන්නේ. Facebook එකෙන් සල්ලි දීලා ගත්ත ඒ කම්පැනි එක. ඊට පස්සේ Facebook එක නම වෙනස් කරන්නේ Meta කියලා. ඊට පස්සේ ඒගොල්ලෝ නම දැම්ම Meta Quest 2 කියලා. මේක 256 GB තියෙනවා. මේක ප්ලේ කරන්න පුළුවන් ගේම්ස් ලිස්ට් එකක් මෙතන තියෙනවා. ඔච්චරද පුළුවන්? මොනවද තියෙන්නේ? Jurassic Park තියෙනවා. Beat Saber, Population, Climb, Getaways. මේක කීපයක් විතරයි. ඕකෙන් ෆ්‍රී එනේ වෙන්නේ නැති ඔය නේද? එහෙමද? නෑ ෆ්‍රී නෙවෙයි සල්ලි දීලා ගන්න තියෙනවා. මම හිතන්නේ මේ නිකන් කීපයක් දාලා ප්‍රධාන ටිකක් වෙන්නේ. තව ඕන තරම් පුළුවන් ඉතිනේ. ඔව් මේක ඕන වෙන්නේ ඉතින් virtual reality වර්ගයේ ගේම්ස් ප්ලේ කරන්න. එහෙම නැත්නම් virtual reality apps වලට. දැන් ඔයාව කරා මොකද කරන්නේ? බලමු ඉතින් මොකද කරන්න කියලා. අරින්න බලන්න. ඇතුලේ මේක තමයි මේන් පාර්ට් එක. හෙඩ්සෙට් එක. එහෙම නැත්නම් මේකට මොකද්ද හෙඩ් මවුන්ටඩ් ඩිස්ප්ලේ කියලා කියනවා. තියෙන හෙඩ්සෙට් එක. මේක මොකක්ද? මම දන්නේ නැහැ මේක මොකක්ද කියලා. මේක මම හිතන්නේ ඔළුවට දාන්න තියෙන. අය දාඩිය දාන්නට දානවට. මේක ගියාට ඊට පස්සේ ඒ කැල් දෙක මොකද්ද? ටච් ඩිස්ප්ලේ දෙකක් තියෙනවා. ඒ කියන්නේ මේකෙන් ගේම්ස් ප්ලේ කරනවා නම් මේවා තමයි නිකන් අපි කම්පියුටරේ පාවිච්චි කරනකොට මවුස් එක තියෙන්නේ. ඒකට සමානයි. මේක එතකොට virtual world එකේ අපිට මොනවා හරි ඉන්ටරැක්ට් වෙන්න ඕන නම් මේ දෙකෙන් තමයි කරන්නේ ගොඩක්. මේක හොඳයි metaverse එකට යන්න ඉන්නවා නම් metaverse එකේ මොනවා හරි කරන්න ඉන්න කට්ටියට. ඔව් ඒකේ මැනුවල් එක තියෙනවා. ඊට පස්සේ මේ warranty safety and warranty guide එක. ඊපස්සේ charger එක USB C type එකේ charger එක. ඔය ටික තමයි තියෙන්නේ. මේක පොඩ්ඩක් පෙන්නන්න මොනවද තියෙන කැලේ කියලා. මේකේ මොනවද මේවට කියන්නේ lens දෙකක් තියෙනවා. S2ට දෙපැත්තට. මේ වීදුරුද? වීදුරු තමයිනේ. මේ දෙක ඇඩ්ජස්ට් කරන්න පුළුවන්. මම දන්නේ නැහැ හරියට තම කරන විදිය. පොඩ්ඩක් මේ තමන්ගේ ඇස් වලට හරියන විදියට අපි බලමු. තාම කිසි දෙයක් පේන්නේ නැහැ මේකට. ඔයා මොන හරි ඔකට ලෝඩ් කරන්න ඕනද? මුලින්ම කවර් එක අයින් කරන්න ඕනේ. ඔව් මේකට apps හරි games හරි download කරගන්න ඕනේ. මොකද දාලා ඉන්නේ නැද්ද බලන්න නිකන් ඔන් කරලා. මම දන්නේ නැහැ ඒක තාම. ඔය කැමරාද ඔය එළිය 4ක් තියෙන්නේ. ඔව් මෙතන කැමරාස් 4ක් තියෙනවා. එතකොට ඒකෙන් එළිය තියෙන ඒවත් රෙකෝඩ් වෙනවා හැමද? මට තේරෙන්නේ නැහැ. ඔයා ඔකෙන් හදන දෙයක් හදලා පෙන්නන්නේ නේ. මොකක්ද ඔයා මුලින්ම ඔකෙන් හදන්නේ ඉන්නේ? බලමු ඉතින් අපි පුතාට මුලින්ම මේ සෝලර් සිස්ටම් එක ග්‍රහලෝක ටික බලන්න පුළුවන් විදිහට 3D බලන්න පුළුවන් විදිහට හදන්න තමයි හිතේ තියෙන්නේ. ඉතින් බලමු. Meta Quest කීයද මේක? මේක නිව්සීලන්ත ඩොලර්ස් 890. ලංකාවේ මුදලින් ලක්ෂ 2ක් වගේ නේ. රුපියල්. මේකේ ඇඩ්වාන්ස්ඩ් වර්ෂන් එක එනවා. ඒක මීට වඩා ගොඩක් ගණන්. මට මතක නැහැ ඒකට කියන නම.
මේක තමා එන්ට්‍රි ලෙවල් එකේ මිඩ් ලෙවල් එකේ හෙඩ්සෙට් එක. එතකොට ඕකට හදන වීඩියෝ හදන්නේ මොන software වලින්ද? මම දන්න විදිහට Unity වලින් හදන්න පුළුවන් games. තව Meta එකෙත් මම හිතන්නේ මොන හරි software tools ඇති මේකට හදන්න. මේක අර විශේෂම දේ මේ දැන් අපි 3D movie එකක් බලනකොට අපි නිකන් බලාගෙන ඉන්නවා විතරනේ. 3D පේනවා නමුත් අපි බලාගෙන ඉන්නවා විතරයි ඉන්ටරැක්ට් වෙන්න බෑ. ඔව්. මේකෙන් හදන apps වලට හරි games වලදී 3D අපි 3D world එක ඇතුළට ගිහිල්ලා ඒක ඉන්ටරැක්ට් වෙන්න පුළුවන්. මේ ඒකේ ඉන්න පුද්ගලයෝ හරි ඒකේ තියෙන ඔබ්ජෙක්ට්ස් එක්ක දැක්ක අර වීඩියෝ එකක් අර අම්මා මැරිච්ච ළමයාව හම්බ වෙනවා පෙන්වන්නේ ඕක දාගෙන. ඔව්. ඒකට කියන්නේ අර immersive world කියලා කියන්නේ. අපි 3D world එක ඇතුළට යනවා virtual world එකක් ඇතුළට යනවා. ඒක තමයි ඉතින් මේ මොකද්ද metaverse කියන එකෙත් අදහස ඒකනේ. හරියන හදලා පෙන්නන්න ඔයාගේ වීඩියෝ. Meta Quest 2